අද දවසේ අපි කතා කරනවා how කියන ප්‍රශ්න පදය ගැන. how කියන එක ඇත්තටම ප්‍රශ්න පදයක් විදිහට හැසිරෙනකොට how කියන එක ප්‍රශ්න පදයක් විදිහට හැසිරෙනකොට ඒකේ තේරුම වෙන්නේ කොහොමද කියන එක. how කියන එක ප්‍රශ්න පදයක් විදිහට හැසිරෙනකොට ඒකේ තේරුම වෙන්නේ කොහොමද කියලා අපි අහන්නේ how කියලා. දැන් ඔයාලා දන්නවනේ ප්‍රශ්න පදයක් විදිහට විතරක් නෙමෙයි මේ වගේ එකක් හැසිරෙන්නේ. මේ වගේ එකක් සම්බන්ධක පදයක් විදිහට වාක්‍ය දෙකක් ජොයින් කරන්නත් අපිට යොදා ගන්න පුළුවන්. අන්න ඒ වෙලාවට අපිට මේක මෙන්න මේ කියන තේරුම. දැන් හිතන්නකො මෙහෙම කවුරු හරි ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා මේ කොහොමද ඔයා ඒක කරේ? එතකොට ඔයා ඒක කරපු විදිහ නේද කියන්නේ? කරපු විදිහ. එහෙම නැත්නම් කරේ කොහොමද කියලා. නැත්නම් කරපු හැටි, කරන ආකාරය. අන්න ඒවා තමයි මේකට එන්නේ. මේ ප්‍රශ්නෙට උත්තරේ දෙනකොට හරි අපි ඒ ප්‍රකාශ කරන විදිහනේ. දැන් කවුරු හරි අහනවා කොහොමද ඔයාලගේ මේ සර් ඉංග්‍රීසි උගන්වන්නේ? ඔයාලගේ සර් ඉංග්‍රීසි උගන්වන්නේ ඔන්ලයින් කරන්නේ කොහොමද කරන්නේ? එතකොට ඔයා මම මේ උගන්වන විදිහ තමයි කියන්නේ. හරි. උගන්වන්නේ කොහොමද කියලා තමයි කියන්නේ. හරි. උගන්වන හැටි තමයි ඔයා කියන්නේ. හරි. පැහැදිලි නේද ඔයාලට වැඩි? හරි. දැන් අපි බලමු මේවා කොහොමද මේ how කියන එක වාක්‍යයක් තුළ යොදාගන්නේ කියලා. හරි ලේසි. how කියන්නේ ප්‍රශ්න පදයක් විදිහට හැසිරෙනකොට කොහොමද කියන එක, ප්‍රශ්න පදයක් විදිහට හැසිරෙනකොට කොහොමද කියන එක, සම්බන්ධක පදයක් විදිහට හැසිරෙනකොට හැටි නැත්නම් ආකාරය නැත්නම් කොහොමද කියලා. ඔයාලා බලන්න මෙන්න මේ පළවෙනි වාක්‍යය තියෙන්නේ තාත්තා ඇවිල්ලා කියලානේ. දැන් ඔයාලගේ දැනුමෙන් ලියන්නකො තාත්තා ඇවිල්ලා කියලා. තාත්තා ඇවිල්ලා. අපි දන්නවා ලා කියන එක තමයි මේකේ මූර්ත පදය. ලා. තාත්තා ඇවිල්ලා. ලියන්න බලන්න තාත්තා ඇවිල්ලා කියන වාක්‍යය ඉංග්‍රීසි වලින්. තාත්තා ඇවිල්ලා. තාත්තා කිව්වොත් father කියලා එනවා. father. ලා කියන්නේ ඔයාලට මතක ඇති මූර්ත පදේ. ලා කියලා කියන්නේ has have නේ ලා කියන්නේ. එතකොට තාත්තා කියන්නේ එක්කෙනෙක් හින්දා මොකක්ද එන්නේ? has තමයි එන්නේ. තාත්තා කියනකොට has තමයි එන්නේ. father has එතකොට ක්‍රියාපදයට එන්න ඕනේ V3 එක. father has come. තාත්තා ඇවිල්ලා කියලා කියන්නේ father has come. තාත්තා ඇවිල්ලා. father has come. හරිද? father has come. තාත්තා ඇවිල්ලා. ඊළඟට දෙවෙනි වාක්‍යය ලියා ගන්න. කොහොමද තාත්තා ඇවිල්ලා තියෙන්නේ? කොහොමද තාත්තා ඇවිල්ලා තියෙන්නේ? පොඩ්ඩක් බලන් ඉන්නකො. මේ වෙලාවේ මේ කොහොමද කියන එක ප්‍රශ්න පදය. හරි? කොහොමද කියන එක ප්‍රශ්න පදය. එතකොට එතනින් එහාට තියෙන මේ කෑල්ල ප්‍රශ්නයක් වෙන්න ඕන. හරි? මේක ප්‍රශ්නයක් වෙන්න ඕන. මේකේ සිංහලෙන් ගත්තොත් මොකද්ද ප්‍රශ්නය? මෙන්න මේ තාත්තා ඇවිල්ලා තියෙන්නේ කියන කොටස අනිවාර්යයෙන්ම ප්‍රශ්න ස්වරූපයක් වෙන්න ඕන. ඒ කියන්නේ තාත්තා ඇවිල්ලාද තියෙන්නේ. කියලා අපි මේක හදා ගන්න ඕන. තාත්තා ඇවිල්ලාද තියෙන්නේ. දැන් තාත්තා ඇවිල්ලා තියෙන්නේ කියලා කියන්නේ කොහොමද? father has come නේ. තාත්තා ඇවිල්ලා තියෙන්නේ කියලා කියන්නේ කොහොමද? father has come. නේද? father has come. මේ father has come එකේ අපි කරන්නේ මොකද්ද? මේ has කියන එක මුලට ගන්නවා. එතකොට has father come වෙනවා. නේද? has father come. හරි? තාත්තා
තාත්තා ඇවිල්ලාද තියෙන්නේ කියලා අහන්නේ කොහොමද? has father come. has father come. තාත්තා ඇවිල්ලා තියෙන්නේ father has come. has father come කියලා තමයි එන්නේ. තාත්තා ඇවිල්ලාද තියෙන්නේ. දැන් අපි කරේ මෙන්න මේ කෑල්ල ප්‍රශ්නයක් විදිහට හදාගත්තා. කොහොමද කියන එක වෙනුවට අපි කොහොමද කියන එක වෙනුවට මුලට දානවා how කියන එක. how කියන එක දානවා මුලට. how. එතකොට කොහොමද තාත්තා ඇවිල්ලා තියෙන්නේ? how has father come. කොහොමද තාත්තා ඇවිල්ලා තියෙන්නේ? how has father come. කොහොමද තාත්තා ඇවිල්ලා තියෙන්නේ? how has father come. how has father come. කොහොමද තාත්තා ඇවිල්ලා තියෙන්නේ? how has father come. වැඩේ පැහැදිලි ඇති. මම හිතන්නේ මේක ලොකු දෙයක් නෑ. මෙතන කොහොමද කියන එක ප්‍රශ්න පදයක් හින්දා ඒ වෙනුවට අපි how කියන එක දානවා. how කියන එක දානවා. එතනින් පස්සේ කොටස අනිවාර්යෙන්ම ප්‍රශ්න ස්වරූපයක් වෙන්න ඕන මේ ටික. තාත්තා ඇවිල්ලා තියෙන්නේ කියලා එතන තිබුණාට ඇත්තටම එතනදී ප්‍රශ්න කරනකොට ඒක දැන් මෙතන තාත්තා ඇවිල්ලාද තියෙන්නේ. කොහොමද? ওই ප්‍රශ්න දෙකක් තියෙන්නේ. කොහොමද කියන එක එක ප්‍රශ්නයක්. තාත්තා ඇවිල්ලාද තියෙන්නේ කියන එක තවත් ප්‍රශ්නයක්. එතකොට මේ දෙකේ එකතුව තමයි කොහොමද තාත්තා ඇවිල්ලා තියෙන්නේ කියලා එන්නේ. මෙතන සිංහල වාක්‍යය තුල තාත්තා ඇවිල්ලා තියන්නේ කියලා පෙරුණට ඇත්තටම ඔතන ඇත්තටම අභ්‍යන්තරයේ තියෙන්නේ තාත්තා ඇවිල්ලාද තියෙන්නේ කියන එක. හරි? ඒකයි ඒ වෙනුවට has father come කියලා දැම්මේ. බලන්න ඊළඟ ප්‍රශ්නේ. ඊළඟ වාක්‍යයට යනවා මම දන්නේ නැහැ තාත්තා ඇවිල්ලා තියෙන්නේ කොහොමද කියලා. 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 එතනදී මම දන්නේ නැහැ කියන එක නම් අපි දන්නවනේ ලියන්න. මම දන්නේ නැහැ කියලා කියන්නේ I don't know කියලානේ කියන්නේ. I don't know. I don't know. මම දන්නේ නැහැ. මම දන්නේ නැහැ කියන්නේ I don't know. මම දන්නවා නම් I know. මම දන්නේ නැහැ කියන්නේ I don't know. මම දන්නේ නැහැ. ඊළඟට කියන්නේ තාත්තා ඇවිල්ලා තියෙන්නේ කොහොමද කියලා. මේ වෙලාවේ ඇත්තටම මෙන්න මේක තමයි මෙන්න මේ කෑල්ල කොහොමද කියලා කියන එක තමයි මේකේ සම්බන්ධක පදය. හරි? ඔයාලට මතකයි කොහොමද කියලා අපි මේ කොහොමද කියලා වෙනුවට ඉංග්‍රීසි වලින් පාවිච්චි කරන්නේ how කියන එක. හරි? එහෙනම් ඒ how කියන එක කොතෙන්ද දාන්නේ? how කියන එක කොතෙන්ද දාන්නේ? ඒක තමයි වැදගත්. මේ how කියන එක දාන්න ඕනේ දැන් මේ මම දන්නේ නැහැ කියන එක එක වාක්‍යයක් නේ. ඊළඟට තාත්තා ඇවිල්ලා තියෙන්නේ කොහොමද කියලා කියන වාක්‍යයේ කොහොමද කියලා කියන කෑල්ල තවත් කෑල්ලක් නේ. ඔය ටික වෙනුවට how නේ දාන්නේ. ඕකට දාන how එක දාන්න ඕනේ. ඔය how එක දාන්න ඕනේ. කොතෙන්ද? ඔය how එක දාන්න ඕනේ. මෙන්න මේ මෙයා වෙනුවට දාන how එක දාන්න ඕනේ. මෙන්න මෙතෙන්ද. මම දන්නේ නැහැ කියන තැනට පස්සේ තමයි දාන්න ඕනේ. මෙතෙන්ට තමයි දාන්න ඕනේ. හරි? මම දන්නේ නැහැ කියන එක. එතෙන්ට තමයි ඕක දාන්න ඕනේ අනිවාර්යෙන්. හරි? එහෙනම් අපිට පුළුවන් ඒ වෙනුවට දාන්න how කියන එක. how. ඊළඟට තාත්තා ඇවිල්ලා තියෙන්නේ කියන එක. මේ කෑල්ල ප්‍රශ්න ස්වරූපයක් වෙන්න අවශ්‍ය නැහැ. හරි? තාත්තා ඇවිල්ලා තියෙන්නේ කියලා කියන්නේ මේකමයි. මොකද්ද? father has come. father has come. තාත්තා ඇවිල්ලා තියෙන්නේ කියලා කියන්නේ father has come. මෙතන father කියන එක simple වෙනවා. Father has come. I don't know how father has come. මම දන්නේ නැහැ තාත්තා කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. මම දන්නේ නැහැ තාත්තා ඇවිල්ලා තියෙන්නේ කොහොමද කියලා. I don't know how father has come. මම දන්නේ නැහැ තාත්තා ඇවිල්ලා තියෙන්නේ කොහොමද කියලා. හරි? හරි. ඊළඟ වාක්‍යය. ඊළඟ වාක්‍යය බලන්න. ඔයා දන්නේ නැද්ද තාත්තා ආපු විදිහ? ඔයා දන්නේ නැද්ද තාත්තා ආපු විදිහ? ඔයා දන්නේ නැද්ද තාත්තා ආපු විදිහ? ඔයා දන්නේ නැද්ද කියලා කොහොමද ගන්නෙ? ඔයා දන්නේ නැද්ද? ඔයා දන්නේ නැද්ද? දැන් ඔයා දන්නවා කිව්වොත් එහෙම you know නේ. ඔයා දන්නවා කියන්නේ you know.
ඔයා දන්නවා you know. අපිට ඕකම ලියන්න පුළුවන් කොහොමද? You do know. You do know. ඔයා දන්නවා you know. මොකද you know කියලා කියන්නේ ඔයා දන්නවා මේ you know කියන එකේ ක්‍රියාපදය V1 එකක්. V1 එකක්. ඔයාලට මතකයි V1 සමානයි do plus V1 කියලා. do plus V1 කියලා එකක්. මතකද ඔයාලට? do plus V1 කියලා එකක් අපි ඉගෙන ගත්තා. හරි ඒ නිසා තමයි you know කියන එක you do know කියලා ලිව්වේ. you do know. එතකොට ඔයා දන්නේ නැහැ කියලා කිව්වොත් එහෙම මේ do එකට not එක දානවා. එතකොට you don't know වෙනවා. you don't know වෙනවා. you don't know. you don't know වෙනවා. ඔයා දන්නේ නැහැ. එතකොට ඔයා දන්නේ නැද්ද කිව්වොත් එහෙම ඔයා දන්නේ නැද්ද කිව්වොත් මෙන්න මේ don't කියන කෑල්ල වාක්‍යයේ මුලට ගන්නවා. හරි don't කියන කෑල්ල වාක්‍යයේ මුලට ගන්නවා. එතකොට don't you know මේ ඔයා දන්නේ නැද්ද කියලා කියන්නේ don't you know ඔයා දන්නේ නැද්ද don't you know ඔයා දන්නේ නැද්ද කියලා කියන්නේ don't you know. ඊළඟට අපිට එන්න ඕනේ තාත්තා ආපු විදිහ. අන්න ඒකේ තියෙනවා අපිට හරියන කෑල්ලක්. මේ තියෙන විදිහ නැත්තම් හැටි. කොහොමද ඒක ගන්නෙ? මේ ආපු විදිහ අපි දන්නවනේ විදිහ කියන්නත් අපි පාවිච්චි කරේ මේ. විදිහ කියන්නත් අපි ගත්තේ how කියන එක. එහෙනම් ඒ වෙනුවට දානවා how. how එක දාන්න ඕනේ කොහෙටද? how එක දාන්න ඕනේ දැන් මේ පළවෙනි කෑල්ලට පස්සේ. ඔයා දන්නේ නැද්ද කියලා කිව්වනේ you don't you know. ඊට පස්සේ තමයි how එක දාන්න ඕනේ. ඊළඟට තාත්තා ආපු. අපි ඉගෙන ගත්ත වාක්‍ය වලට අනුව තාත්තා ආපු කියන්නේ තාත්තා ආවා කියන එක. තාත්තා ආවා කියන්නේ father came. තාත්තා ආවා කියලා කියන්නේ father came. ආවා කෙරුවා කියන එකනේ. හරි father came. දැන් මෙන්න මෙතෙන්ට ඇත්තටම ප්‍රශ්නාර්ථයක් එන්න උවමනාවක් තිබ්බා. කොතෙන්ද don't you know කියන තැනට ප්‍රශ්නාර්ථයක් එන්න උවමනාවක් තිබ්බා. don't you know. අන්න ඒ ප්‍රශ්නාර්ථය මේ අගට ගෙනල්ලා දානවා. ඔය මැද්දෙන් දාන්න බෑනේ. හරි. මේකේ තේරුම මේ කෑල්ල ප්‍රශ්නයක් කියන එක එහෙම නෙමෙයි. හොඳට මතක තියාගන්න. මේ ටික ප්‍රශ්නයක් නෙමෙයි. හරි. මේ ටික ප්‍රශ්නයක් නෙමෙයි. don't you know how father came. එතකොට කොහොමද කියන එකට howමයි අපි මේක පටන් ගන්න ඕනි කියනකොට අපි මේක පටන් ගන්න ඕනිද කියන එක තමයි මෙතෙන්ට ඇත්තටම දාගන්න ඕනේ. අපි මේක පටන් ගන්න ඕනිද? අපි මේක පටන් ගන්න ඕනි කිව්වොත් එහෙම we should start this. මේක පටන් ගන්න ඕන. we should start this. අපි මේක පටන් ගන්න ඕන. we should start this. අපි මේක පටන් ගන්න ඕන. we should start this. එතකොට we should start this එකේ අපි මේ කෑල්ල ඇත්තටම මේක දැන් කොහොමද කියන එක ප්‍රශ්න පදයක් හින්දා මෙන්න මේ ටික අනිවාර්යෙන් ප්‍රශ්න ස්වරූපයක් එන්න ඕන. එහෙනම් මොකද කරන්නේ? මේක ප්‍රශ්නයක් කරන්න නම් මෙන්න මේ should කියන කෑල්ල v එකෙන් ඉස්සරහට ගන්නවා, මුලට ගන්නවා. should එක ගන්නවා මුලට. should එක මෙතෙන්ට ගන්නවා. හරි. එතකොට මොකද්ද වෙන්නේ? should we start this? එතකොට මේක ප්‍රශ්නයක් වෙනවා. should we start this කිව්වහම මේක ප්‍රශ්නයක් වෙනවා. හරි. ඊළඟට කොහොමද කියන එක වෙනකොට මෙතනින් how දානවා. හරි. කොහොමද කියන එක වෙනකොට how දානවා. how. එහෙනම් how should we start this? කොහොමද අපි මේක පටන් ගන්න ඕන? how should we start this? කොහොමද අපි මේක පටන් ගන්න ඕන? how should we start this? කොහොමද අපි මේක පටන් ගන්න ඕන? how should we start this? හරි. ඊළඟ එකත් බලමු. ඔයා දන්නවා අපි මේක පටන් ගන්න හදන විදිය. බලන්න try කරන්න. ඔයා දන්නවා අපි මේක පටන් ගන්න හදන විදිය.
ඔයා දන්නවා අපි මේක පටන් ගන්න හදන විදිය. ඔයා දන්නවා අපි මේක පටන් ගන්න හදන විදිය. ඔයා දන්නවා අපි මේක පටන් ගන්න හදන විදිය. ඔයා දන්නවා අපි මේක පටන් ගන්න හදන විදිය. ඔයා දන්නවා කියන්නේ you know අපි මේක පටන් ගන්න හදන විදිය. අන්න එතන තියෙනවා විදිය. විදිය වෙනුවට මේ වාක්‍යයට පස්සේ how දාන්න ඕන. how ඊළඟට අපි මේක පටන් ගන්න හදන කියන්නේ ඒකේ සම්පූර්ණ වාක්‍ය අපි මේක පටන් ගන්න හදන්නේ. අපි මේක පටන් ගන්න හදන්නේ. න්න හදන්නේ. මතකද න්න හදන්නේ. එහෙනම් we are going to start this. We are going to start this. We are going to start this. You know how we are going to start this. You know how we are going to start this. You know how we are going to start this. You know how we are going to start this. ඔයා දන්නවා අපි මේක පටන් ගන්න හදන විදිය. හරි. 7. කොහොමද මේක හදලා තියෙන්නේ? බලන්න try කරන්න. කොහොමද මේක හදලා තියෙන්නේ? කොහොමද මේක හදලා තියෙන්නේ? කොහොමද මේක හදලා තියෙන්නේ? කොහොමද මේක හදලා තියෙන්නේ? මෙතනදී නම් ප්‍රශ්නයක්. කොහොමද මේක හදලා තියෙන්නේ? එතකොට මේ කෑල්ල ප්‍රශ්නයක් වෙන්න ඕනේ. දැන් මේක හදලා තියෙන්නේ කියලා අපි ගත්තොත් එහෙම මේක හදලා තියෙන්නේ කියලා කොහොමද කියන්නේ? මේක හදලා තියෙන්නේ කියලා කියන්නේ this මේක නම් this ලා තියෙන්නේ කියලා කියන්නේ. ලා තියෙන්නේ has හරි have හරිනේ. එහෙනම් this එක ගැලපෙන්නේ has නේ. has කරන කෙනා නැති හින්දා ඔයාලට මතක නම් been එක v3 දාන්න ඕන. හරි? කරන මතකද මේ chart එක? නේද? මේ chart එකේ මේ බලන්නකෝ. කරන කෙනා නැති වෙලාවට බරපදයක් එක්ක දාන්නේ been එක v3. බරපදයක් එක්ක දාන්නේ been එක v3. හරි? හරි? කොහොමද මේක හදලා තියෙන්නේ කියනකොට this has been v3 එක වෙන්නේ හදනවට අදාළව made. This has been made. මේක හදලා තියෙන්නේ කියලා කියන්නේ this has been made. එතකොට දැන් මේක කොහොමද කියන එක ප්‍රශ්න පදයක් හින්දා ඊට පස්සේ තියෙන කොටසත් අනිවාර්යයෙන්ම මෙන්න මේ කැලලත් අනිවාර්යයෙන්ම ප්‍රශ්න පදයක් වෙන්න ඕන. එහෙනම් කොහොමද ඒක ප්‍රශ්න පදයක් බවට ප්‍රශ්නයක් වෙන්න ඕන. එහෙනම් අපි මේ has එක ගන්නවා මුලට. එතකොට has this been වෙනවා. Has this been made? මේක හදලාද තියෙන්නේ. Has this been made? මේක හදලාද තියෙන්නේ. දැන් කොහොමද වෙනුවට how දානවා. කොහොමද කියන එක වෙනුවට how කියලා දාගන්න. how එනකොට how has this been made? කොහොමද මේක හදලා තියෙන්නේ.